சீலு சமிக்ஷன வார்த்தா நேவத்த தகவருக்கல லங்காவே அங்கேக்கே பிரவுருத்தி பிரகாஷே பெத்தகிய எத்தகின் ஹிரு ராத்ரி நமே பனஸ் பா பிரதான பிரவுருத்தி பிரகாஷே சமகின் மம தனுஷ்க சினிவிரத்னா மம ரோஷினி விஜேசூரிய முலின் மவதானே தவசே சிரஸ் தலவிதர் கோட்டா பேகே புரவசிபாவே அத்திடுவான்னை இல்லு பெச்சம நிஷ்பிரபகராய் அதுருத்தானம் லபாதிமாத் பிரதிக்ஷேபாய் அதிகரன் தீந்துவேன் பசு ரடப்புரா ஜாயசமரும் சஜித் ஜனபதி வரண்ணேட் எபதபாய் சமல் ராஜ பக்ஷாத் ச்வாதினவையை அப்பேக்ஷக்யான் திஸ்துனாக் தரகபிமே மரட்டு அதிகரண புகுமிய பிட்டுபச நிவசக்கின் அத்போம்ப துனாக் சுயாக்யனே பெத்தி பூஜா மினி சத்கமே சுவந்த ஜனாதிபதி துரா பேக்ஷக கோட்டாபே ராஜபக்ஷ மகத்தாகே ஸ்ரீலாங்கிக புரவசிபாவே அபியோகிட்டலக்கரமின் கொணுகர்த்திபு பெச்சம அபியாச்சனாதிகரணே அது நிஷ்பிரபகலா அதால பெச்சம சம்பந்தின் தீந்துவ ஏகமத்திக்கோ பிரகாஷேட்ட பத்கரமின் அபியாச்சனாதிகரண த்ரிபுத்கல வினசுருமடுல சதான்கலே எம பெச்சமட வாலவு அத்துரு தானமாக்து நிகுத் நொக்கரின பவாய் ச்ருளங்க பதுஜன பெருமுடே ஜனாதிபதிதுர் அபேக்ஷக கோட்டாபே ராஜபக்ஷ மகத்தாகே புரவசிபாவே பிரஷ்ன கரமின் அபியாச்சனாதிகரணே குணுக்கிருத்திபு பெச்சம அது விபாகேட்டகருணே டெடி ஆரக்ஷாவாக் சகிதவாய் மீட்ட அதாலவு உபரிமாதிகரண சாங்கீரணி அவட்டு மார்கவல விசேஷ ரத்தவான செலஸ்மாக்த கிரியாத்மக் கருத்திபுனா பெருவரு நமேத்திட்ட பெச்சம சலக்காபெல்லிம சிதுக்கருணே அபியாச்சனாதிகரண சபாபதி வினிசுரு யசந்த கோதாகுண அர்ஜுன உபேசேகர சஹா மஹிந்த சமயவர்தனியான த்ரிபுத்கல வினிசுரு மடுல்லே திரியை மெம பெச்சம குணுக்கிருத்திபுனே மகாச்சாரிய சந்திரகுப்த தேனூர சஹா காமினி வியன்கொடேன மகத்தொருண் அததின பெச்சம சலக்காபெலிம ஆரம்பிக்கல அவஸ்தாவே பெச்சம்கார பார்ஷிய வினுவேன் பெண்ணே சிட்டி நீதிஜ்ஞ சுரேன் பிரணாந்து மகதா சதான்கலே மெம பெச்சமஹி ஹயவன பகோத்திர கருவன மஹிந்த ராஜபக்ஷ மகதாகே நம அத்துலத் கிரீம ஹிட்டபு ஜனாதிபதி கரு மஹிந்த ராஜபக்ஷ லெஸ் சன்சோதனே கலபவாய் இன்னனத்துரு கோட்டாபே ராஜபக்ஷ மகதா வினுவேன் பெண்ணே சிட்டி ஜனாதிபதி நீதிஜ்ஞ ரமேஷ் த சில்வா மகதா கருணுதக்குமின் கியா சிட்டியே பெச்சம்கார பார்ஷவே அதால விஷயபார அமாத்தியாஷேட் தெதாஸ் பாவசரே நவம்பர் மசதா அட்டவன தினவன விட்டு லேகம் வரேக்கு பத்கர நொசிட்டி பாவ பெவசுவது ஏவன விட்டு எம் அமாத்தியாஷே லேகம் வரேக்கு சிட்ட அத்திபவாய் கிசே நமுத் அதால லேகனேட் அச்சந்தபீமட்டு லேகம் வரேகு அவச்ச நோவன பவுபென்னாதுன் ஜனாதிபதி நீதிஜவரையா கியாசிட்டியே திதாஸ் பாவசரே நவம்பர் மசதா நவவனதின் விதாயக ஜனாதிபதி துரே மஹிந்த ராஜபக்ஷ மகதா தேவரும் தீமத் சமக எம லேகனேட் அச்சந்தபீமே பலே ஒரு சத்துவ பெவதிபவாய் எபவின் விதாயக ஜனாதிபதி வரையா லெஸ் மஹிந்த ராஜபக்ஷ மகதா கோட்டாபே ராஜபக்ஷ மகதாகே புரவசிபாவே சாத்திக கிரீமே லியவில்லட்டு அச்சந்தபீம வஞ்சாசாகத கிரியாவாக் பவட்டு பெத்சம் கருவன் பவசன்னே கெசேதையன்னு ஜனாதிபதி நீதிஜவரையா அதிகரணி பிரச்சினக்கிறசிட்டியா. அனந்தருவ மெம்ம பெச்சமே ஹயவன வகுத்துர கருவன ஹிட்டபு ஜனாதிபதி மஹிந்த ராஜபக்ஷ மகதா வெனுவின் ஜனாதிபதி நீதிஜ்ஞ காமினி மாரப்பன மகதா மத்தியான 12 பமன சிய கருணு தக்வீம ஆரம்ப கலா ஆண்டுக்ரம வியஸ்தாவே 44 வன வியஸ்தாவே எக வகந்தேட்டனுவ விதாயக ஜனாதிபதி வரையாட்ட கேபினட் மண்டலே பத்கிரிமே பலயமின்ம விஷயன் பெதாதீமே பலயத அதிபவ பெண்வாதுன் ஜனாதிபதி நீதிஜ்ஞ வரையா அமாத்தியவரே குட்ட லபாதின துரு விஷயன் தமாபாரே தபாகினிமே ஹக்கியாவக் விதாயக ஜனாதிபதி வரையாட்ட அதிபவத பெண்வாதுன்னா ஏயனுவ ஏவாக்க விதாயக ஜனாதிபதி மஹிந்த ராஜபக்ஷ மகதா கோட்டாபே ராஜபக்ஷ மகதாகே புரவசி சகதிக்கேட்டு அச்சந்தபாயத்தே எம பலதல பிரகாரவு பவ வெடதுருட்ட சந்தஹன்கலா இன் அனுத்துருவ வகுத்தரக்கார பார்ஷுவே நீதிஜின் தக்கு கருணு வெனுவின் பெச்சம்கார பார்ஷுவே நீதிஜ்ஞ சுரேன் பிரணாந்து மகதா பிலித்துருதுன்னா ஒஹு எஹிதி கியாசிட்டியே ஜனாதிபதி வரையாட்டு விதாயக பலதல பெவத்தியது ஒஹு விதாயக்கே தனி பலதாரியா நுவனத்தர கேபினட் மண்டலேஹா சாமூஹிக வகக்கீமாக் பவத்தின பவாய் தர்க்கையக் மதுக்கிருமின் நீதிஜ்ஞ சுரேன் பிரணாந்து மகதா பின்மாதுன்னே ராட்டே ஆரக்ஷக லேகம் வரையா லெஸ் பத்வீமட்டு புரவசியைக்கு வியேத்து பவ நீதியே சந்தான் நுவன பவாய் அர்ஜுன் மஹேந்திரன் மகாபேங்க் அதிபதி வரையா லெஸ் பத்கிரிமேதீது ஏஹா சமான தத்துவக் பவதி பவ நீதிஜ்ஞ வரையா மெஹதி பெண்வாதுன்னா எம அவஸ்தாவேதி அதிகரண சாலாவத்துல சிட்டி பிரிசகேன் மது உயே சினஹாவாக்
ඒ සමග නීතිඥවරුන්ගේ කරුණු දැක්වීම අවසන් කෙරුණා. අභ්‍යාචනාධිකරණයේ 301 ශාලාවේදී තීන්දුව ප්‍රකාශයට පත් කරමින් ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ල සඳහන් කළේ ගෝඨාභය රාජපක්ෂ මහතා ශ්‍රී ලාංකික පුරවැසියෙක් ලෙස පිළිගැනීම වැළැක්වීමේ නියෝගයක් නිකුත් කරන්නයි ඉල්ලා ගොනු කර තිබූ පෙත්සම නිෂ්ප්‍රභ කරන බවයි. අදාළ තීන්දුව විනිසුරු මඩුල්ලේ ඒකමතික තීන්දුවක් ලෙස ප්‍රකාශයට පත් කෙරුණා. තීන්දුව ප්‍රකාශයට පත් කරමින් අභ්‍යාචනාධිකරණ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ල සඳහන් කළේ පෙත්සමට අදාළව අතුරු තහනමක්ද නිකුත් නොකරන බවයි. නඩු තීන්දුව ප්‍රකාශයට පත් කිරීමෙන් අනතුරුව අධිකරණයෙන් පිටතට පැමිණි පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු පිරිස මාධ්‍ය වෙත අදහස් පළ කළා. රාජපක්ෂ මැතිතුමාගේ පුරවැසිභාවය ප්‍රශ්න කරමින් ඉදිරිපත් කළ තිබුණු පෙත්සම ප්‍රතික්ෂේප කර නිෂ්ප්‍රභා කරලා විසි කරලා දාන්න තීරණය කරා. මොකද ඒක ආණ්ඩවත් වටින පෙත්සමක් නෙවෙයි කියන එකයි අභියාචනාධිකරණයේ ගරු විනිශ්චයකාරවරුන් තුන්දෙනාගේ ඒකමතික තීන්දුව උනේ. දැන් ඉතින් සජිත් ප්‍රේමදාස මහත්තයා ගෝඨාභය මැතිතුමාට කෙතරම් බය වුණත් අනිවාර්යයෙන්ම නොවැම්බර් 16 වෙනිදා මැතිවරණයේදී ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට මුණ ගන්න. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ට එරෙහිව කපපු හැම බොරුවලක්ම පරාජයට පත් කරගෙන එතුමා මේ ගමන අද ජයග්‍රහයේ ඉදිරියට ඇවිල්ලා තිබෙනවා. අධිකරණයේ හරහා කකුල් මාට්ටු දාන්න හදු බලවේග අද පරාජයට පත් වෙලා තිබෙනවා. හත්වෙනිදට ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ රටේ ජනතාවට බාරයි, මේ රටේ ජනතාව එතුමා ඉහළම ජයග්‍රහණයට ඔසවා තබයි කියන බලාපොරොත්තුව අපිට තිබෙනවා. අපේ සතුරන්ගේ පරාජය ආරම්භ වුණේ අද. ඒක බැකප් එකක්. ඒක ගැන කලබල වෙන්න එපා. රාජිත සේනාරත්නලා පාටලි චම්පකලා මේ සියලු දෙනා දිගින් දිගටම කරේ කුමන්ත්‍රණකාරී වැඩ. මේ අවස්ථාවේදී රටට අශේරුකාවක් කියන නායකෙන් නිර්මාණය කිරීම තමයි වළක්වන්න හැදුවේ. නමුත් අධිකරණයේ පිළිබඳව අපේ දිවිච්ච විශ්වාසය තවදුරටත් තහවුරු වුණා. තහවුරු වුණා විතරක් නෙමෙයි රටේ ජනතාවගේ අහිංසක බලාපොරොත්තුවක් ඉටු වුණා. ඒ ඉටුවීමත් එක්ක අපි පැහැදිලිවම කියන මේ කුමන්ත්‍රණකාරී සියලු බලවේගවලට අනිවාර්යයෙන්ම නොවැම්බර් 16 ගෝඨාභය රාජපක්ෂ මේ රටේ ජනාධිපතිවරයා වෙනවා වගේම මේ රටේ සමස්ත ජනතාවගේ බලාපොරොත්තු ඉටු වෙන දවසක් බවට පත් වෙනවා. අද දවසේ ලෑස්ති උනේ මේ රටේ මිනිසුන්ට වට්ටක්කයි කරුකලයි කවන්න. හැබැයි අද රටටම කිරිබත් කන්න පුළුවන් දවස උදා වුණා. අපි නොවැම්බර් මාසේ 17 වෙනිදා මුළු රටම කිරිබත් කනවා. ඒ නිසා අසත්‍ය කරුණු පදනම් කරගෙන ඉදිරිපත් කරපු මේ වගේ ප්‍රශංසා කුමන්ත්‍රණ තව ඉදිරියට පියාත්මෙන්න පුළුවන්. මේවා පිළිබඳ ප්‍රවේශම් වෙලා මේ විශිෂ්ට ජයග්‍රහණයත් එක්ක හවුල් වෙන්න කියලා මේ රටේ ජනතාවට අපි ආරාධනා කරනවා. හොඳටම දන්නවා දේශපාලන වශයෙන් ගෝඨාභය මැතිතුමාව පරාජය කරන්න බෑ කියලා. ඒ නිසා මේ උත්සාහය දරුවේ එතුමා දේශපාලන කරලියෙන් ඉවත් කරන්න එළෝලලා පුළුවන් නම් හිරාඩස් කියලා. ඒ සඳහා මේ රටේ නීතිය හා අධිකරණ පද්ධතිය පාවිච්චි කිරීමට උත්සාහයක් දැරුවා. ඇපැල් උසාවිය බොහොම පැහැදිලිව තීරණය කළා මේ පැමිණිල් කරුවන් ඉදිරිපත් කරපු නඩුවට කිසිම හරයක් පදනමක් මුකුත් නැහැ කියලා. මොකක් හරි බැලූ බැල්මට පෙනෙන සාධකයක් තිබුණා නම් උසාවිය නෝටිස් ඉෂු කරනවා. නෝටිස් ඉෂු කළා විත්තිකාරයන්ට කියනවා උසාවිය හමුවට ඇවිල්ලා කරුණු ඉදිරිපත් කරන්න කියලා. උසාවිය තීරණය කළේ එසේ කිරීමට අවශ්‍යතාවයක් නැහැ. මේ නඩුවේ මුකුත් නැහැ. හිස් නඩුවක්. ඒ නිසා තමයි මේ නඩුව විසිකරලා දැම්මේ. තමන්ගේ සහෝදරයා ලංකාවේ ජනාධිපතිවරයා වශයෙන් සිටියේදී මොකටද හොරට පාස්පෝර්ට් ගන්නෙ? බොරු ප්‍රචාර රාශියක් අරගෙන ගියා. එතුමාගේ විතරක් ෆයිල් එක නැහැ කියලා. ඒක සම්පූර්ණයෙන්ම අසත්‍යක්. ඇමරිකන් පුරවැසි භාග අවසන් කරගත්තට පස්සේ මොන හරි දෙයක ඉල්ලෙන්න ඕන හින්දා තමයි මේ නඩුව දාලා තිබුණේ. අභ්‍යාචනාධිකරණයේ විනිශ්චයකාරවරුන් තිදෙනාම ඒකමතිව තීරණය කළා මේ නඩුවේ අතුරු තහනම් නියෝගයක් දෙනවා කෙසේ වෙතත් නඩුවේ නොතීසි දීමටවත් සුදුසු නඩුවක් නැහැ කියන එක සම්පූර්ණ නඩුව නිෂ්පභ කරලා දැම්මා. මේ අතර අදාළ තීන්දුව ප්‍රකාශ කරපත් කරන ඒ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා විපක්ෂ නායක කාර්යාලයේ රැලිය සිට අතර අධිකරණ තීන්දුව සැලවීමත් සමග ඔහු සිය සතුට පළ කළේ මෙලෙසින්. නිදොස්කඩ නිදහස් කළා දෙනවා ගෝඨාභය විතරක් නෙමෙයි මුළු රටම. අධිකරණයේ ස්වාධීනත්වය අද බොහොම පැහැදිලිව පෙන්වුවා. අපි තියව විශ්වාසය අධිකරණය පෙන්වලා තියෙනවා. ඊයේ තිබිච්ච සම්මන්ත්‍රණයේදී කිව්වේ දේශපාලන පත්ගන්න හරියට බැරි වුණා. ජනාධිපතිවරයා යගමැතිවරයා දෙපැත්තේ ජීවින්ද. එක පැත්තකට ගේන්න අපිට හරියට පලිගත්. ඉතින් මේ ආණ්ඩුව පත් කරන්න හදන්නේ පලිගන්න විතරද? දේශපාලන හතුරන්ගේ ජම්පර අඳන්න විතරද? බොහොම පැහැදිලිව පිරිහීමකට ලක් වුණා. මෝඩ තීන්දුවක් කවුරු ගත්තත් අනතුරුව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාගේ විජේරාම නිල නිවසේදී පක්ෂ නායක හමුවක් පැවැත්වුණු අතර ඊට ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා ද එක්ව සිටියා. එෙහිදී ඔවුන් සිය සතුට සමරුවේ මෙලෙසින්. අන්නයගේ කතා ඉවත හර දයනම් බම්බරතේ
මෙතර නඩු තීන්දුවත් සමග දෙවෙනි ප්‍රදේශ රැසක ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පාක්ෂිකයන් රතිඤ්ඤා දල්වා සිය සතුට පළ කළා. සම්මානයෙන් පිටුම් ලබයි මොබිටෙල් ඔබ සමගයි සැමදා කීඩ්ස් අපි නැවුම් වෙන්නේ ඔබ නිසාමයි. ඉදිරි ජනාධිපතිවරණය සඳහා සජිත් ප්‍රේමදාස චමල් රාජපක්ෂ මහතුරුන් අද අප මුදල් තැන්පත් කළා. මේ අතර රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා සඳහන් කළේ ජනාධිපතිවරණයක් සඳහා ඉතිහාසයේ වැඩිම පිරිසක් අප මුදල් තැන්පත් කර ඇත්තේද මෙවර ජනාධිපතිවරණයට බවයි. නොවැම්බර් මාස 16 වනදා පැවැත්වීමට නියමිත ජනාධිපතිවරණය සඳහා අපේක්ෂකයන් 33 දෙනෙකු අද පස්වරු වන විට අප මුදල් තැන්පත් කර තිබෙනවා. එක්සත් ජාතික පෙරමුණ ප්‍රමුඛ ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ ජනාධිපති දොර අපේක්ෂකයා වන සජිත් ප්‍රේමදාස මහතා වෙනුවෙන් අද පිරිවරුවේ අප මුදල් තැන්පත් කරනවා. ප්‍රතිඵලය ගන්න පොඩි කාලයක් ගියා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඔහුට්ටුවට සහය දෙන්න යනවා. ඒක අවශ්‍ය. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ස්ථාවරය ගැන හිතලා නැමේ අපි දේශපාලනේ වැඩිපුර සහයක් අපිට ලැබුණොත් ඒක බෝනස්. අද දිනේදී පාර්ලිමේන්තු මන්ත්‍රී චමල් රාජපක්ෂ මහතා ස්වාධීන අපේක්ෂකයෙකු ලෙස ඉදිරි ජනාධිපතිවරණය වෙනුවෙන් අප මුදල් තැන්පත් කළේ ශ්‍රී ලංකා නිදහස් පොදු ජන සන්ධානයේ අපේක්ෂකයා ලෙසයි. ඒ අනුව පිළිගත් දේශපාලන පක්ෂ 16ක් වෙනත් දේශපාලන පක්ෂ 3ක් සහ ස්වාධීන කණ්ඩායම් 14ක් මෙවන විට අප මුදල් තැන්පත් කර තිබෙනවා. අප තැන්පත් කිරීමේ කටයුතු ලබන 6 වෙනිදා මධ්‍යහන 12න් අවසන් වීමට නියමිතයි. මෙතර තැපල් ඡන්ද අයදුම්පත් බහර ගැනීම අද මධ්‍යම රාත්‍රියෙන් අවසන් වෙනවා. ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත් වන අපේක්ෂකයන්ගේ නාම යෝජනා කැඳවීම එළඹෙන 7 වෙනිදා පෙරවරු 9 සිට 11 දක්වා සිදු කිරීමට නියමිතයි. දේශපාලන මොහුනුවරක් ගන්නා බව පෙනී යන සියලු උත්සව තේරීම් බාරනිලධාරීගේ මීඩියා යුනිට් එකත් ඉලෙක්ෂන් කමිෂන් එකේ මීඩියා යුනිට් එකත් වීඩියෝ කරනවා. ඒ උත්සවයකදී දේශපාලනමය දෙයක් වුණොත් දේශපාලනඥයට නෙවෙයි අපි දඬුවම් කිරීම කරන්නේ. රජයේ නිලධාරියාවක් කියන්නු. අපිට තාම ඒ විදිය ඉල්ලීමක් ඇවිල්ලා නැති නිසා ඉෆ් ෆෝමැට් එකේ ප්‍රශ්නයකට පිළිතුරු දීම මං හිතන අවශ්‍ය නැහැ. ක්‍රිකට් ගහන්න ගියොත් මේ බෝලේට මං කොහමද ගහන්නේ කියලා. Let the balls come. පැහැදිලිවම ඔව් තරංග කරපු නෙවෙයි අප බැඳපු. කවුද කියන්නේ මොනවද නවත්තල නැති? සිමෙන්ති කැප්ලේන් නෑ අද මෙතන අවත්තල තියෙන්නේ. බෙදෙනවා කියලා පණිවිඩේ ආවම අපිට සිස් ගාලා උඩින් ගිහිල්ලා තනම ඔක්කොම බැඩින් එක මැද කොන්ක්‍රීට් දාලා බෙදෙනයි සීල් කරන්න ක්‍රමවේදයක්. මං හිතන්නේ ලංකාවේ කොහෙත් නෑ. බලන් කඩේට පැන්න ගානු වගේ ඔක්කොම එකපාරට නවත්තගෙන නවත්තගෙන යන්නේ. මැතිවරණ කමිෂන් සභාවට ක්‍රියා කරන්න වෙලා තියෙන ජස්ටිස් කැප්‍රියානෝගේ රෝල් එක. එක පැත්තක විතරක් පාරචයෙන් කරන පැමිණිල්ල අහලා නෙවෙයි. අනිත් පැත්තනොත් අපි අහනව කරමු. අමතර ප්‍රතිපාදන පැහැදිලිම ඕන වෙයි. අපි කෝටි 400ක් කියලා නේ හිතන් හිටියේ. ඒ කියන්නේ මිලියන 4500ක්. අමාරු වෙලාවට 5000ට යන්නත් පුළුවන්. මැතිවරණ නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් මැතිවරණ කොමිසමේ මෙම දුරකථන අංකවලට දැනුම් දීමේ හැකියාව පවතිනවා. ආණ්ඩුව මැතිවරණයට මුහුණ දීමට බියෙන් අභූත චෝදනා ඉදිරිපත් කර නඩු ගොනු කරමින් සිටින බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. රාජපක්ෂ මහතා මේ බව සඳහන් කළේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ කෑගල්ල දිස්ත්‍රික් මැතිවරණ මෙහෙයුම් මූලස්ථානය විවෘත කිරීමෙන් අනතුරුව පැවති ආගමික වැඩසටහනකට එක්වෙමින් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ප්‍රමුඛ ඒකාපද විපක්ෂයේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා අද පෙරවරුවේ අලුත් නුවර ශ්‍රී දැඩිමුණ්ඩ දේවාලයේ වෙත පැමිණියා. එහිදී ගෝඨාභය රාජපක්ෂ මහතාට එහි සිටි ජනතාවගෙන් උණුසුම් ප්‍රතිචාර හිමි වුණා. ගෝඨාභය රාජපක්ෂ මහතා අලුත් නුවර ශ්‍රී දැඩිමුණ්ඩ දේවාලයේදී ආගමික වතාවත් වල නිරත වුණා.
දේව මනුස්සානං බුද්ධෝ භගවාති පමාදේන මයාගතං අච්චයං කමමේ අනතුරුව රාජපක්ෂ මහතා ආශිර්වාද ලබා ගැනීමට පැමිණියේ කෑගල්ල කදිරේෂන් හින්දු කෝවිල වෙතයි. පසුව කෑගල්ල ජුම්මා මුස්ලිම් දේවස්ථානයට පැමිණි ගෝඨාභය රාජපක්ෂ මහතාට එහි රැසල් සිටි මුස්ලිම් ව්‍යාපාරිකයන්ගෙන් උණුසුම් පිළිගැනීමක් හිමි වුණා. තමන්ගේ පල්ලියට ගිහිල්ලා ආඥා කරන්න බැරිවෙච්ච කාලෙක මුස්ලිම් මිනිස්සු පල්ලියේ අම්මෝගේ ඝාතනයකට මරා දාති මුස්ලිම් මිනිස්සුන්ගේ ව්‍යාපාරවලට ගොස්තන්වලට ගහනකොට අපි සියලු දෙනා ඉල්ලා සිටියේ මේ යුද්ධය නිම කරන්න ඕනේ කියලා. ඒ බාණ්ඩුන කාර්යය බාරගෙන අපේ හිත පුරාක්ෂණයක මහත්තයා නැකලෙස සිටින මුස්ලිම් මිනිස්සුන්ව නිදහස් කරගන්නට යුද්ධය නිම කරා පස්සේ මුස්ලිම් මිනිස්සු එතුමා වටා රෝකුණා. ඒක නැති කරන්න මොනම ජන කොටසකටවත් මේ රටේ අද ජීවත් වීමට සුදුසු වාතාවරණයක් නැහැ. අද මම දන්නවා අපි විශාල ප්‍රමාණකින් ඉදිරියෙන් ඉන්නවා. මේ සෑම ශ්‍රේෂ්ඨකම ජන කොටසක් අද අපි හා සමග එක් වෙලා ඉන්නවා. ඒ නිසා නැවතත් මේ බොරු ප්‍රචාරවලට බොරු පොරොන්දුවලට රැවටෙන්නේ නැතුව නිසි සැලැස්මක් ඇති ඒ සැලැස්ම ක්‍රියාත්මක කරන්නට පුළුවන් හැකියාවක් තිබෙනවා. නායකයෙක් රජයක් පත් කර ගැනීම සඳහා තමුන්නාංශේලාත් මාවතා එක් වෙනමින් මා ඉල්ලා සිටිමි. අනතුරුව එම ස්ථානයේ රැස්ව සිටි මුස්ලිම් ජනතාව ගෝඨාභය රාජපක්ෂ මහතා සමග ඡායාරූපවලට පෙනී සිටියා. ඉන් අනතුරුව ගෝඨාභය රාජපක්ෂ මහතා පැමිණියේ කෑගල්ල කතෝලික දේවස්ථානයේ වෙතයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කෑගල්ල දිස්ත්‍රික් මැතිවරණ කාර්යාලය ගෝඨාභය රාජපක්ෂ මහතා අතින් අද විවෘත කෙරුණා. පසුව සබරගමු පළාත් හිටපු මහැමති මහිපාල හේරත් මහතාගේ නිවසේ සංවිධානය කර තිබූ පළාත් පාල නියෝජිත හමුවකටද ගෝඨාභය රාජපක්ෂ මහතා එක් වුණා. දැන් අවසාන මොහොතේ අපිට මුහුණ දෙන්න බයේ ඒ අය අනිවාර්යෙන්ම පරාජය වෙනවා. ඡන්දයකට මුහුණ දෙීමෙන් පැනල යන්න දැන් අභූත චෝදනා ගෙනල්ලා උසාවියට නඩුව දාන. ඒ ඔවුන්ගේ දක්වන කරුණු කිසිම නීතිමය පදනමින් තොර දේවල් අපේ නීතිඥවරුන් තදක්ෂ ලෙස මේ කරුණු පහදලා දුන්නා. මම හිතනවා උසාවිය අපක්ෂපාතීව ක්‍රියා කරලා මේ නඩුව විසි කළා තමයි. ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා ඉන් අනතුරුව පැමිණියේ කෑගල්ල වැවලදෙණිය රජමහා විහාරස්ථානයටයි. එහිදී ගෝඨාභය රාජපක්ෂ මහතාට ආශිර්වාද පළ කරමින් මහා සංඝරත්නය සෙත් පිරිත් සජ්ජායනා කළා. කවුරු මොන ආකාරයෙන් රටේ ආරක්ෂාව පවතිනුනේ කියලා කියවා අපේ හැමෝම තුළ සැක සංකාවක් තිබෙනවා මේ රටේ ආරක්ෂාව පිළිබඳව. ඔබතුමා ජනාධිපති ධුරයට පත්වන පස්සේ මේ රටේ විනය සකස් කරන්නට ඕන, විනය හදන්නට ඕන, නීති රීති තත්ත්ව පරිද්දෙන් ක්‍රියාවට නැගිය යුතුයි කියන කාරණිය අපි මේ අවස්ථාවේදී මතක් කරනවා. අද නීතියේ කියන එක දකුණට එක නීතියක්, උතුරට තව නීතියක්, නැගෙනහිරට එක නීතියක් මේ දන්නවා මා කෙරෙහි විශාල විශ්වාසයක් තිබෙනවා. ඒ වගේම ගෝවන්සේලා මට විශාල වශයෙන් ආදරේ. කාලින මැල්කම් රංජිත් පියතුමා ප්‍රකාශ කර අනිකුත් ආගම් පවත්වාගෙන යෑමට පහසුම රට ලංකාවයි. ඒ හේතුව ලංකාවේ තිබෙන බෞද්ධ ආගම නිසා. ඒ රටේ බෞද්ධ ආගම ආරක්ෂා කර ගැනීමටත් ඒ සංස්කෘතිය ආරක්ෂා කර ගැනීමටත් මගේ රජය යටතේ ඒ කාර්යය ඒ ආකාරයෙන් සිදු වෙනවා කියන බව ගෝවන්සේලාටම සාධික වෙනවා. තමා ජනාධිපති ධුරයට පත් වූ පසු රටේ ඉඩම් හෝ කිසිදු දේපලක් විකිණීමක් සිදු නොකරන බව එක්සත් ජාතික පෙරමුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ සිරිකොත පක්ෂ මූලස්ථානයේ අද පැවති වැඩසටහනකදී.
එක්සත් ජාතික පක්ෂයට අනුබද්ධ ජාතික සේවක සංගමයේ නියෝජිත හමුවක් සිරිකොත පක්ෂ මූලස්ථානයේදී අද පැවැත්වුණේ එක්සත් ජාතික පෙරමුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්. අපේ ගෞරවනීය මාධ්‍යවේදී තුමන්ලාගෙන් විශේෂ ඉල්ලීමක් කරනවා මේක හොඳින් පටිගත කරලා රටටම ප්‍රකාශ කරන්න. රටේ දේපල විකුණන්නේ නැත, රටේ ඉඩම් සම්පත විකුණන්නේ නැත. මේවා සමහර ඇත්තොන්ට අමිහිරි වෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න 16 වෙනිදා මේ මැතිවරණෙන් නිර්මාණය වෙන්නේ අපේකම, රටේකම, සભ્યත්වය, සංස්කෘතිය, රජයන යුගය කියලා මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. හැබැයි ඉතින් මේවා කිව්වට හරියන්නේ නැහැ. ආයෙත් අහනවා. වෙන කාගේවත් මුඛයකින් නෙවෙයි මේ වචන ඉදිරිපත් වන්නේ. මේ සජිත් ප්‍රේමදාසගේ ශ්‍රී මුඛයෙන් තමයි මේ වටිනා වචන ටික පිටුනේ කියන එක මම කියන්න කැමතියි. මිත්‍රවරුනි, මම ජනතාව අතර නැතිකොට මට ලෙඩක් හැදෙනවා. ඒ නිසාම මම වැඩි වැඩියෙන්ම ඉන්නේ ජනතාව අතරේ. මට ජනතාව දකිනකොට වැඩියෙන් පපුවට ඔක්සිජන් එනවා, වැඩියෙන් O2 වෙනවා. ඒ මොකද මගේ අවංක චේතනාවක් තිබෙනවා ඔබලට උදව් කරන්න. මට අලුතෙන් වැඩි නොදින වාහන ගෙන්නන්නට අවශ්‍ය නැහැ. ජනාධිපතිවරයා මම වෙඩි නොදින වාහන එකක්වත් ගෙන්නන්නේ නැහැ. මේ තියෙනේම ඕන තරම් ඇති. මෑතර සජිත් ප්‍රේමදාස මහතා සහ මුස්ලිම් ප්‍රජාව අතර හමුවක් ඊපස්වරුවේ කොළඹ දී පැවැත්වුණු අතර ඊට සජිත් ප්‍රේමදාස මහතාට සහාය පළ කරන මුස්ලිම් දේශපාලන පක්ෂ නායකයින් එක්ව සිටියා. අපේ හිටපු ජනපති දිවංගත රණසිංහ ප්‍රේමදාස මැතිතුමයි විශේෂයෙන්ම මුස්ලිම් ජනතාව ඉන්න ප්‍රදේශවල පල්ලි ඉදිකිරීමට අවසර දුන්නා. හින්දු ජනතාව ඉන්න ප්‍රදේශවල හින්දු කෝවිල් ඉදිකරන ඔබතුමා ගාවත් ඒවනි ගතිලක්ෂිත අපි දකිමු. අපගේ එකම බලාපොරොත්තුව නීතිය ක්‍රාත්මක කිරීමේදී සමාජයේ වෛරය පතුරවන්නන්ට එරෙහිව පියවර ගැනීමේදී බය නැතුව තීරණය ගන්න පුළුවන් නායකයා ඔබ බව අපි පිළිගන්නේ නිසාමයි. දැන් අපිට පේනවා විවිධ ඇත්තෝ කතරේ ගහගන්න මූණිච්චාවට මිත්‍රශීලීත්වයක් පෙන්නන. හරියට බැටළු හැම පොරවාගත් වෘකයෝ වගේ. පපුව පොඩ්ඩක් හොයලා බැලුවා. හරිම අපිරිසිදු. හරිම කිලිටි. එක එක්කෙනාගේ පපුවල මොනවා තිබුණත් මගේ පපුව බොහොම පිරිසිදුයි කියන එක මේ අවස්ථාවේ කියන්න කැමතියි. කුමන ජාතියකින් කුමන ආගමක් සම්බන්ධ කරගෙන මේ ත්‍රස්තවාදයේ ක්‍රියාත්මක කරත් ඒක මැඩපවත්වන්නට කොටින්ම කිව්වොත් ත්‍රස්තවාදය විනාශ කරන්නට හොඳම ක්‍රමය තමයි ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් දේශනා අකුරට ක්‍රියාත්මක කිරීම. හැබැයි ඒ වගේම මිත්‍රවරුනි, ඔබලාගේ සහෝදර ප්‍රජාවටත් කියන්න කරුණා කරලා අන්තවාදයට ඉඩ දබන්න එපයි කියලා. මෙතර අද උඩුදුම්බර පැවති රැස්වීමකදී පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා විතානගේ මහතා මෙලෙස අදහස් පළ කළා. දේශපාලන පරිගණීම් වඩාත් සාහසික ආකාරයෙන් ක්‍රියාත්මක කිරීම සඳහා ආණ්ඩුව ජනතාවගෙන් බලයිල්ලා සිටින බව පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්දයාපා අබේවර්ධන මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ බත්තරමුල්ල නෙළුම් මාවත ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු ප්‍රධාන කාර්යාලයේ අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී. එක්සත් ජාතික පක්ෂයේ ලේකම්වරයා කියනවා අපිට දේශපාලන පරිගැණීම් හරියට කරන්න බැරි වුණා කියලා. පාක්ෂිකයන්ගෙන් සමාව ඉල්ලන මේ සාහසික ප්‍රකාශය ඔහු ඉල්ලාස් කරගන්නට. රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඊයේ කිව්වේ බලය අහුන තතරින්න එපා. මේගොල්ලන්ට උමනා ගන්නේ රට කෑලි වලට කඩා දැමීම. එතකොට ඇතිවෙන නොසන්සුන්තාවය තුලින් ජනාධිපතිවරණය නැවතත් කල්දමා ගැනීම සඳහා තමයි මේ උත්සාහ කරන්නේ. මේ නඩුව අටවලා තියෙන්නේ දේශපාලන පිම්පියෝ දෙන්නේ අලිගහ මන්දිරෙන් පඩිගන්න. හැබැයි ඒගොල්ලෝ හිතුවේ නැහැ අභ්‍යාචන අධිකරණය මේසා ඉක්මන දිනෙන් දින නඩු අහලා මේ ගැන තීන්දුවක් දෙයි කියලා. අභ්‍යාචන අධිකරණය තම බුද්ධිමත් තීන්දුවක් ගත්තා. සජිත් ප්‍රේමදාස මහත්මයා බයක් නැත්තම් මඩින් නෙවෙයි ගොඩින් එන්න. කටබරු කුව දියබරු කියන්නේ නැහැ වගේ ඊයේ තියෙන සම්මේලනයේ රනිල් ශ්‍රී මහත්මයා කියනවා සජිත් ප්‍රේමදාස මහත්මයාට කැමැති අත උස්සන ඔක්කොම අත උස්සන. ඊට පස්සේ කියනවා අකමැති අත උස්සන කියත් අය අත උස්සන් ඉන්නවා අකමැති ගොඩි. ඊයේ හේමා ප්‍රේමදාස මැතිණිය වේදිකාවට නැග්ග එක පෙන්නපුෂම කියනවා මේ රටේ ජනතාවට සහ විශේෂ මාධ්‍ය වේදිකාවට ප්‍රවේශම් වෙන්න. වැරදිලාවත් ජලඩි ප්‍රේමදාස නෝනාගේ පින්තූරේම ගන්න එපා අනවශ්‍ය දැන්වලදී. ගත්තොත් ගෙදර යන්න වෙන්නේ නැහැ. කොහේරි දැනක ඇක්සිඩන්ට් එකක් අතුරුදහන් කැමරාවේ දින රෝල අතුරුදහන් සජිත් ප්‍රේමදාස මහත්තයා කියනවා නිකන් බොරු පම්පෝරි ගහන්න එපා. එකගදා නැල්ලු කොන්දේශි නැල්ලු කොන්දේශි පිට කොන්දේශි. සජිත් ජනාධිපති වෙන්නෙත් නැහැ උනත් රනිල් තමයි රිමෝට් එකතේ තියාගෙන ඉන්නේ. ඒ නිසා මේ රටේ ජනතාවට තීන්දුව ගන්න තිබෙන්නේ සජිත් රනිල් සුසංයෝගයේද ගෝඨා මහින්ද සුසංයෝගයේද කියන එකයි. ඔබ රජයෙන් ඉවත් වුණාට පස්සේ ඉතාමත් මෑතකදී ගියා රාවයක් නැවතත් දුනේ ගන්පත්ද ආණ්ඩුවට. අපේ පියවරු පක්ෂය පිහිටවපු උදවිය. හැබැයි මම තීරණය වර්තමානයේ ගත්තේ කිසිම දෙගිඩියාවකින් තොරව.
පැහැදිලිවම ඉදිරි අනාගතය වෙනුවෙන් රට කරවන්න පුළුවන් මිනිස්සයා ගෝඨාභය. අනිවාර්යයෙන්ම ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට මගේ පූර්ණ සහයෝගය තියෙනවා. මේ අතර පිවිතුරු හෙළවුරුමේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී උදේ ගම්මන්පිල මහතා කොළඹ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ප්‍රකාශ කළේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා තමන් ජයග්‍රහණය කිරීමෙන් පසු පත් කරගන්නා අගමැතිවරයා කවුරුන්ද යන්න ප්‍රකාශ කළ යුතු බවයි. සජිත් මැතිතුමාගේ අගමැති අපේක්ෂකයා වෙන්නේ පක්ෂ නායකත්වයට එතුමත් සමග වසර 10ක් පුරා ගැටෙමින් නයි මුගටි වෛරයෙන් පෙළෙන අනිල් වික්‍රමසිංහ මැතිතුමාද සිනීවාවල්දි මේ ශ්‍රී ලංකාව පාවා දීමෙන් ලෝක වාර්තාවක් තිබූ මංගල සමරවීර මැතිතුමාද බදුපති රවි කරුණානායක මැතිතුමාද සුවපති රාජිත සේනාරත්න මැතිතුමාද මහා බැංකු බැඳුම්කරයේ මංකොල්ලකාර හොරෙක්ද ගල්ලඟුරු ගිල්ල මලකඩ කෑ යකඩ මිනිසාද විල්පත්තු විනාශ කළ පාස්කු ත්‍රස්තවාදියාද කියන එක වහාම රටට කියන්න සජිත් ප්‍රේමදාස මැතිතුමා කියන්නේ රස්සාවක් කරපු කෙනෙක් නෙවෙයි වෘත්තියක් ව්‍යාපාරයක් කරපු කෙනෙක් නෙවෙයි සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ තාත්තා ජීවිතේට රස්සාවක් කරලා නැහැ වෘත්තියක් කරලා නැහැ ව්‍යාපාරයක් කරලා නැහැ ඒ නිසා පාරම්පරික ධනෙකුත් නැහැ කිසිම ආදායම් මාර්ගයක් නැතුව වැටු ලබා ගන්නේ නැතුව ජීවත් වෙනවා කියන්නේ එතුමා ජාවාරම්කාර ව්‍යාපාරිකයන්ගේ නඩත්තු වෙන්න කටයුතු කරනවා කියන එකයි අපි බලයට ඇවිල්ලක් අපිට බැරි වුණා දේශපාලන පරිදි ගැනීම අපිට ඕන ආකාරයෙන් පිටු කර ගන්න බැරි වුණා බොහෝ අය අපෙන් අහනවා එහෙනම් මේකට හොඳම විසඳුම තව මාසෙක මාර්ගෙන් එනවා අහගත්ත නේද කතාව දේශපාලන පරිගැනීම් සිද්ධ කරගන්න බැරි වුණාය කියලා යන්නේ එසේ මෙසේ කෙනෙක් නෙවෙයි එක්සත් ජාතික පක්ෂයේ මහා ලේකම් අකිල විරාජ් කාර්යවසම් මැතිතුමා රාජ්‍යය අනිවාර්යෙන් වෙනස් කරගන්න වෙනවා ඔබතුමා මොකද නිදහස් පක්ෂ පැත්තෙන් කතා කරන්නේ මේ රාජ්‍යනේ පොටුව නැතුව ඕන දෙයක් මේ ජාතික ප්‍රශ්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට සහයෝගය දෙන්නේ එතුමා පොට්ටුවෙන් ඉඳන් ඉඳන නෙවෙයි එතුමාගේ ප්‍රතිපත්ති වල අපි කැමති නිසා මම කියන්නේ ගංජා මලෙන් ඉල්ලුවොත් මට ප්‍රශ්නයක් නැහැ ලකුණු මාරු කිරීම අතු වෙන නෛතික ප්‍රශ්න ඔක්කොම සාකච්ඡාව ලක් කළා තියෙනවා ශ්‍රී ලංකා නිදහස් පොදුජන සංධානයේ ව්‍යවස්ථාව පිළිබඳ ඉදිරිපත් කළ යෝජනා ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පාර්ශ්වයේ විසින් පිළිගත් බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් දයාසිරි ජයසේකර මහතා ප්‍රකාශ කළා ඔහු මේ බව සඳහන් කළේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ආසන සංවිධායකවරුන්ගේ හමුවෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් ඉදිරි ජනාධිපතිවරණය සම්බන්ධයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දිස්ත්‍රික් හා ආසන සංවිධායකවරුන්ගේ විශේෂ හමුවක් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් අද ජනාධිපති මන්දිරයේදී පැවැත්වුණා. මේ අවස්ථාවේ පොහට්ටුවට උදව් කළ යුතුයි කියලා එහෙම මතකනවා. නෑ එහෙම නෙමෙයි. ඒ ඔයා මේක කියන්නේ. පොහට්ටුව ලකුණට හැමෝගේම අකමැත්ත ඒ වගේ අකමැත්තක් නම් තිබුණා හැම වෙන ලකුණකින් යම් කියලා කියන්නේ. එහෙමම කිව්වේ නෑ. නමුත් පොහට්ටුව කියන ලකුණට කැමැත්තක් දැක්වේ නෑ. බැරි නෑ ජනාධිපති මෛත්‍රීපති මේ හැකියාවක් තාම තියෙනවා. ජනාධිපතිතුමාට අනිද්දාකට කම් පුළන්නේ ඕන නම් අපවන්දින්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සියලුම ආසන සංවිධායකවරුන්ගෙන් අපි ඇහුවා ඔවුන්ගේ මතය මොකද්ද කියලා. කරුණු පහක් ලියලා දීලා තිබුණා. ඒ උත්තරවල ප්‍රතිඵලය අපි මධ්‍යම කාර්ය සභාවට ඉදිරිපත් කරනවා. පොදුජන පෙරමුණත් එක්ක වැඩ කරනවා නම් සලකුණ පිළිබඳව වෙනස් කරමක් කිරීම අත්‍යවශ්‍යයි කියන කාරණේ. 160ක් අපේ සංවිධායකවරු ඉන්නවා, දිස්ත්‍රික් සංවිධායකවරු ඉන්නවා. මේ සියල්ලන්ගේ මතය එකම මතයක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා ඒ ඉල්ලීම මේ විදිහටම තියෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහතා ඔබතුමා ඊයේ හම්බුනේ ඉදිරිපත් එක්ක අපේ සාකච්ඡාව සාර්ථකයි. ඉදිරිපත් කරපු යෝජනා අදහස් සියල්ලම එතුමාලා පිළි අරගෙන තිබෙනවා. ඊට අමතරව අපි ශ්‍රී ලංකා නිදහස් පොදුජන සංධානය පිළිබඳ ව්‍යවස්ථාව පිළිබඳ අදහස් අපි ඉදිරිපත් කරා. එයත් අද පිළි අරගෙන ඕන්න ලිපියක් කියලා තියෙනවා. නමුත් අධිකාර ජනාධිපතිතුමාගේ ලිපියට තාමත් පිළිතුරක් ලැබිලා නැහැ. දැන් හිටපු ජනාධිපතිතුමා කියනවා නීතිමය ප්‍රශ්නයක් තියෙනවා කියලා මේක තමයි. අපි මැතිවරණ කොමසාර දෙපාර්තමේන්තුවෙන් විමසුවා. අපිට පුළුවන් ඒ ලාංඡනය වෙනස් කරලා නාම යෝජනා බාර දෙන්න. නීතිමය ප්‍රශ්නයක් කිසිසේත්ම නැහැ. වත්මන් රජයේ ක්‍රියාකලාපයේ හේතුවෙන් අසරණ වූ දේශීය ගොවියා රජකරවන විපයක් ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජයග්‍රහණයෙන් පසුව උදා කරන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා පවසනවා. එල්පිටීයේ පැවති ජන හමුවකට එක්වමින් ඔහු මේ අදහස් පළ කළා. ලෝකයේ හොඳම ගම්මි ශ්‍රී ලංකාවේ ජනාවේ ඇමති කෙනෙක් ජනාල කවරම් කරා යව්වා රට අපේ ගම්මිරිස් වලට විනිච්ච தත්ත්‍ය නැති වුණා සතදෙත් තියන්නේ ඒවා ඒ ගොවි අතිවරයි රබර් ගොවි අතිවරයි ගම්මිරිස් ගොවි අතිවරයි වී ගොවි අතිවරයි වී වලින් ස්වාම්පෝද වෙච්ච පාර අන්තිමට ගිහිල්ලා මත්තල ගුවන්තොට උල්ලේ ගැහුවේ ගුවන්තොට බලත් ඉවරයි ඊට පස්සේ අස්සන්නත් හෙර ගැහුවා වගේ ඒ සාපෙටම ආයි කිසිදාක රට ස්වාම්පෝෂිත වුණේ නැහැ නැවත ගොවියා රජ කරන බවට අපි සාධිත කරනවා සහ රාජලා ප්‍රභාකරන්ලා නැති බියකරෙන් තොර රටක් ගෝඨාභය ජනාධිපතිතුමා සී කරනවා අගමැතිත් එක්ක ඇමතිවරු හොඳ නැහැ මුන් එක්කෝමත් එක්ක එක්සත් ජාතික පක්ෂ හංසයට කතර ගහපු සියලු දෙනා හොඳ නැහැ ඒක නිසා අරුපුදයක් ඒ කොටට රාජිතයි පාටලිත් සම්බන්ධ වෙලා දැන් නායකයෝ වැඩි වෙලා එක්සත් ජාතික පක්ෂේ ගොයියෝ ටික දැන් ආයේ උඩුමුරන්න පටන් අරගෙන මගේ ආසනේ ඉන්න රාජිත සේනාරත්න කියනවා ගෝඨාභය රාජපක්ෂට මේ තරගෙන් ඉවත් වෙන්න වෙනවා
මම පුංචි අභියෝගයක් දෙනවා උඩුපුරණ රාජිත් සේනාරත්න පුළුවන් නම් බේරුවල දිනලා පෙන්නපන් රනිල් වික්‍රමසිංහට විරුද්ධ UMP කාර්යෝ ටිකකට සජිත් ආපුවම චූර්ණුණාට ප්‍රධානම සාධකයේ බවට පත් වෙලා තියෙන පාවෙන ඡන්ද අද 100% ගෝඨාභය රාජපක්ෂට ඡන්ද දෙන්න පෙළගහිලා ඉන්නවා කියන එක ඇමරිකාව ඉල්ලන විදියට එක කොටසක් දෙන්නයි කොටි ඉල්ලන විදියට තව කොටසක් දෙන්නයි සාරාල්ල ඉල්ලනකොට විශාල්ල ඉල්ලනකොට තව කොටසක් දෙන්නයි එවැනි තත්ත්වයකට මේරට පත් කරන්න දුර්වල තත්ත්වයකට වැටෙයි කියලා මම විශ්වාස කරන්නේ නැහැ මේ රටේ නියත ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ කියන කම මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ නොවැම්බර් 18 වෙනිදා එළිවෙනකොට මේ රටේ නියත විපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ කියන එක ඒකට තමයි පත් කර ඇති බැවින් වහාම සේවයට වාර්තා කරන ලෙසයි අකණ්ඩව දින 8ක් පුරා සිදු වූ වර්ජනයේ සැලකිල්ලටගෙන දුම්රිය සේවාව අත්‍යවශ්‍ය සේවාවක් බවට පත් කරමින් නිකුත් කරනු අති විශේෂ ගැසට් නිවේදනයට අනුව සියලුම දුම්රිය සේවකින්ගේ නිමාඩු අවලංගු වන අතර ඔවුන් සේවයට පැමිණීම අනිවාර්ය වනවා ඕනෑම රාජ්‍ය ආයතනයක නොදන්නවා සේවයට පැමිණියොත් සේවය අත්හැරියා සැලකනවා දැන් මේගොල්ලෝ කිසිම දැනුම් දීමක් නැහැ අඩුම තරමේ මෙම වර්ජනයක් කරනවා කියලාවත් ඒ වෘත්ති සම සම්ප්‍රදාය අනුවවත් දැනුම් දීලා නැහැ කෙසේ වෙතත් දුම්රිය වෘත්ති සංගම් 6ක් එක්ව අකණ්ඩවගෙන යන වෘත්ති ක්‍රියාමාර්ගය අද නවවන දිනටත් ක්‍රියාත්මක වුණා මෙහෙතුෙන් කාර්යාල දුම්රියවල ගමන් කිරීමට පැමිණි මගින් අද දිනේත් දැඩි අපහසුතාවට පත්ව සිටිනු දක්නට ලැබුණා. වැඩක් නැහැ කතා කරලා. ජාතකයක් නැති මෙව් එකක් වගේ ආණ්ඩුව දැන්. හොඳයි ස්ට්‍රයික් එක කරගෙන යන්න කියන්නේ. මුන් ගෙලවන්නේ ඔක්කොම මේ ටිකේ ඇලිලා ඉන්නේ. සිකියුරිටි ගයින් කරලා දාන්න ඕනේ. ලක්ෂ තුනමාරකට පරි ගන්න. ආ තවත් ඉල්ලන්නේ. අල්ලනෝ අර දියවන්නා වින්න බූරොන්ට. දෙන්නම නරකයි මුන්. කොහොමද කියාවේ? ඔය දැන් ඉන්නේ ඉතින් අරි ෂෝක් කරවයි නෝ එක කියන්නේ. නෑ ගනේ ෆයිවරයිස් කරන්න. ඒගොල්ලන්ට ඕන වෙලාවට ඒගොල්ලෝ ස්ට්‍රයික් ගන්නවා. ඒගොල්ලන්ට ඕන වෙලාවට කෝච්චි දානවා. ඉතින් ආණ්ඩුවක් මොකටද මෙහෙම? කෙසේ වෙතත් දුම්රිය සේවාව අත්‍යවශ්‍ය සේවාවක් බවට පත් කිරීමත් සමග වර්ජන නිරත වෘත්තීය සමිතිය අද සාකච්ඡාවක නිරත වුණා. එෙහිදී ඔවුන් තීරණය කර ඇත්තේ තම ඉල්ලීම් ඉටුවන තෙක් වර්ජනය අකණ්ඩව සිදු කිරීමටයි. ප්‍රධාන රාජ්‍ය අමාත්‍යවරයා අදිගින් දිගටම වර්ජනය සඳහා අපි යොමු කරන්නේ ඇයි කියන කාරණේ අපිට හිතා ගන්න අමාරුයි. කොහොම වුණත් අපි බලාපොරොත්තු වෙනවා එතුමාට නුවණ පහළ වෙලා වහාම මේ ගැටලුව විසඳන්න කටයුතු කරයි කියන එක. ගාල්ල හිටපු නගරාධිපති මෙත්සිරිද සිල්වා මහතා ගොනුකල පෙත්සම විභාගයට නොගෙනම ප්‍රතික්ෂේප කළ ශේෂාධිකරණය එම පෙත්සම ඉල්ලා අස්තර ගැනීම සම්බන්ධයෙන් පෙත්සම්කර පාර්ශවයට තරයේ අවවාද කළා. මේ අතර අදාළ පෙත්සම ජනාධිපතිවරයාගේ හෝ නිදහස් පක්ෂයේ අනුදැනමකින් තොරව ගොනුකර ඇති බව පක්ෂ මහලේකම් දයසිර ජයසේකර මහතා පවසනවා. මේ නඩුවෙන් ජනාධිපතිවරණය පැවැත්වීම සම්පූර්ණයෙන් ප්‍රශ්නයක් බවට පත් වෙන තිබුණා අධිකාර ජනාධිපතිතුමා. ඒ කියන්නේ කල්පනා කළ විශේෂ බලපෑමක් ඔහුට කළා. අපි කිව්වා වහාම මේ නඩුව ඉල්ලාස් කරගන්න. නඩුව ප්‍රතික්ෂේප වෙලා නෙමෙයි තියෙන්නේ නඩුවේ ඉල්ලාස් කරගත්තා. සුරකිම ශ්‍රී ලංකා සංවිධානය කොළඹ සිට මහනුවර දක්වා ගමන් කරන පාගමන 7 වන දිනට අද කඩුගන්නා ප්‍රදේශයෙන් ගමන් ආරම්භ කළ අතර අද එහි තේමාව වූයේ ආගමික අන්තවාදයට හා ත්‍රස්තවාදයට අනුබල දෙන්නන් ප්‍රතික්ෂේප කරමියන්නයි. මොරටුව රාවතාබත්ත අධිකරණ භූමියේ පිටුපස නිවසක වලක්කාරමෙන් සිටියේදී අත්බොම්බ 3ක් හමු වී ඇති අතර රත්මලාන ගුවන් හමුදා බෝම්බ නිෂ්ක්‍රීය අංශය විසින් එය නිෂ්ක්‍රීය කළේ මෙලෙසින්. මාර්ග නීති උල්ලංඝනය කරමින් අපරක්ෂාකාරී ලෙස ධාවනය කළ ත්‍රිරෝද රථයක පාපදිකරුවෙකු ගැටෙන ආකාරයේ ආරක්ෂක කැමරාවක මෙලෙස සටහන් තිබුණා. අවිහිංසාවාදයේ පියා ලෙස ලොව පුරා මහත් ගෞරවාදරයට පාත්‍ර වූ මහත්මා ගාන්ධිතුමන්ගේ භස්මාවශේෂ කිසියම් පුද්ගලයෙකු විසින් එතුමන්ගේ 150 වැනි ගුණානුස්මරණයේ යෙදී තිබූ දිනයේදීම සොරකම් කර තිබෙනවා. මෙලෙස සොරකම් කර ඇත්තේ ඉන්දියාවේ මධ්‍ය ප්‍රදේශයේ බාපු භවන් නම් අනුස්මරණ මධ්‍යස්ථානයක තැන්පත් කර තිබූ භස්මාවශේෂයි. විදේශ මාධ්‍ය වාර්තා කළේ අදාළ සොරකම සිදු කළ පුද්ගලයා මහත්මා ගාන්ධිගේ පිළිරුවක ද්‍රෝහියා ලෙස සටහනක් ද ලියා තිබූ බවයි. සංචාරක ශ්‍රී ලංකා කණ්ඩායම සහ පාකිස්තානය අතර තරග තුනකින් සමන්විත පන්දුවර 20 ක්‍රිකට් තරගාවලියේ පළමු තරගය හෙට පැවැත්වෙනවා ලාහෝර් නුවර ගඩාෆි ක්‍රීඩාංගණයේදී. දසුන් ශානක පළමුවරට ශ්‍රී ලංකා කණ්ඩායමට නායකත්වය ලබා දෙමින් හෙට තරගයට පිවිසීම නියමිතයි. කරච්චි නුවරට නොදෙවෙනි ආරක්ෂාවක් ශ්‍රී ලංකා කණ්ඩායමට ලාහෝර් නුවරදී සපයා තිබෙනවා. දිනට අතර පළමු පන්දුවර 20 ක්‍රිකට් තරගය හෙට මෙරට වේලාවෙන් 5:00 ආරම්භ වනු ඇත. ලෝක කුසලාන රග්බි තරගාවලියේ බී කාණ්ඩයේ ප්‍රසාද ලකුණු සටහනේ පෙරමුණ ගන්නට දකුණු අප්‍රිකා කණ්ඩායම අද සමත් වුණා. ඉතාලිය සමග එකෝපා ක්‍රීඩාංගණයේ පෙරතරගය ලකුණු 49 3ක් ලෙස දැගෙනමින්
පාසල් කණ්ඩායම් 73ක සහභාගීත්වයෙන් පැවති ශ්‍රී ලංකා පාසල් ළමා ටෙනිස් තරගාවලියේ වැඩි ගෞරව දිනා ගන්නට කොළඹ විශ්වකා විද්‍යාලය සහ කොළඹ ආනන්ද විද්‍යාලය සමත් වුණා. හිරු රාත්‍රී 9:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මින්නිමාවට පත්වනවා. පැතක් නැතුව ඇත දැනගන්න ඔබේ ජංගම දුරකථන ජාලය 93 දිස්වන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. අපි අලුත් තමුවන්නේ හෙට සවස 6:55.